Ang wasanawan minaginawa lang kami channel premium game show ek bisum bisum hamadamat wage wadasthan arambedi obata me karana matak karannone rate pavatina vatavarane vartamane veddi thamat ayahapat vatavaranaya tiyenne e nisa saukhyansha laba dilla tiyena reetinta anukoola weda katiyutu karanna kiyala aadaraniya preshak oba siludanaagema bohoma aadarein gauruwen illa sitnowa e wage ma thamai kala shilpin shilpiniyan me wadasthan sambandha kar ganeemedi නිරෝධායන රීතියින්ට එකඟ වුණු සම්බන්ධ කරගන්න බවත් මතක් කරන්න ඕනේ. ඒ වගේම කලා ශිල්පීන්ට ශිල්පිනියන්ට විශේෂ ස්තුතියක් කරන්න ඕනේ. රටේ මෙවැනි අවදානමක් තියෙනකොට ප්‍රේක්ෂක ඔබගේ රසවින්දනය වෙනුවෙන්ම මේ වැඩසටහන වලට සම්බන්ධ වීම පිළිබඳව අපි ඔවුන්ට ගෞරවණීය ස්තුතියක් කරන්න ඕනේ. එහෙමනම් අද දවසේ කණ්ඩායම් නියෝජනය පළවෙනි කණ්ඩායම් සමාජිකයා පිළිබඳව කතා බහ කරනවා නම් පවුලේ රංගන පවුලක ඒ උරුමයක් අරගෙන ශ්‍රේෂ්ඨයට ආපු කෙනෙක් අපේ රටේ ඉන්න කඩවසම් රංගන ශිල්පියෙක් අති දක්ෂ රංගන ශිල්පියෙක් ඉන්දියාවට රන්වීර් සිංහ නම් මෙන්න ලංකාවට සංගීත් සතරසිංහ අයවර් කොහොමද කොහොමද මොකද තත්ති ජය වේවා හඳින් ඉන්න හඳින් මොකද වෙන්නේ දවස් ටිකේ මේ දවස් ටිකේ ඉතින් සතුටින් අවුරුද්ද ගත කරමි හොඳයි හොඳින් ඉන්න සතුටින් අවුරුද්ද ගත කරලා මේ දවස්වල පොඩ්ඩක් දුකෙන් තමයි ඉන්න වෙලා තියෙන්නේ දැන් ඔයගේ කණ්ඩායමේ අනිත් සමාජිකාව පිළිගන්නේ කොහමද ඔයා අපි මෙහෙම කියමු ඇය දක්ෂ රංගන ශිල්පිනියක් රංගන ශිල්පිනියක් ඇය දෙරණේ අවුරුදු කුමාරිකාවක් දෙරණේ අවුරුදු කුමාරිකාවක් ඇය ගොසිප් මවන්නියක් ගොසිප් ගොසිප් කියුවේ මේ ඇය මේ දවස්වල ප්‍රචලිත මේ සමාජයේ BMW නංගි කියලා. I know I know I know. Yeah. So welcome to the stage. Oh my god. එතකො නම කියන්න. අපි කියන්නේ සංජාන ගමාරච්චි. ගමාරච්චි සංජාන ගමාරච්චි. අයවත්. අයවත්. ඉතින් මොකද තත්ත්වය? හොඳයි. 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 ඒ කියන්නේ මේ දවස්වල වගේ කොහොමද කලා කටයුතු වැඩ කටයුතු කොහොමද? මේ දවස්වල වැදෙන ගොසිප් නුත් එක්ක මම බොහොම කාර්යබහුලයි. ඉතින් thank you ගොසිප් ගහන හැමෝටම. හරි වාසනාවන් හරි සන්තෝෂයි. මීළඟ කණ්ඩායම් සමාජිකයා පිළිබඳව කතා බහ කරනවා නම් ගෘහ නිර්මාණ ශිල්පය ආශ්‍රිතව මම දන්නා හැටියට ඔහු වැඩ කටයුතු කරන කෙනෙක්. එහෙම වැඩ කටයුතු කරන අතර වාරයේදී රංගන ශිෂ්‍යයට ඔහුගේ ආශාවක් ඇති වෙනවා. ඊට පස්සේ අද වෙද්දී තමන්ගේ රංගන හැකියාව විවිධ නිර්මාණ හරහා අපේ ආදරණීය ප්‍රේක්ෂක ඔබ වෙත රැගෙන එනවා මෙන්න ඒ කඩවසම් ජනප්‍රිය රංගන ශිල්පියා මෙන්න ඉෂාන් අයවන් ඔබ තත්ති සතුටින් හොඳින් ඉන්න මේ දවස් ටික ඉදින් වැඩ කටයුතු ටික කරගෙන මොනද වැඩ කටයුතු මේ දවස්වල ඩ්‍රාමාස් තුනක් වගේ මෙන්න තුනක් ඩ්‍රාමාස් තුනක් දෙල්ලන්නේ ඔව් කරනවා ඉතින් ඒවට ටික කරගෙන කරගෙන ඉන්නවා මදේ නේ නේ ඩ්‍රාමාස් තුනක් කරනවා කියන්නේ මේ සල්ලි තමයි දැන් මේ වගේ කණ්ඩායම් අනිත් සමාජිකාව ඔයා කොහොමද පිළිගන්නේ සමාජිකාව පිළිගන්නේ ඉතාමත් සුන්දර යුවතියක් සුන්දර යුවතියක් ඒ වගේම තාම ඉගෙනුම ලබන පාසල් යන පාසල් යන 2022 A level කරන ආහා හා කාලිදාසට පොඩි නෑකමක් තියෙනවා මං අපි මහා කවි කාලිදාස මහත්තයාට ඕ කවි කාලිදාස මහත්තයාට ඔව් ඉතින් අපි බලමු කිනිදියක් වෙයිද දන්නේ නැහැ කියන්න පුකෝ කියන්න ඉතින් ඇය තමයි තාෂියා කාලිදාස තාෂියා කාලිදාස මෙන්න නව පරපුරේ ජනප්‍රිය රංගන ශිල්පිනිය අයබෝ ඉතින් මොකද තත්ත්වය මේ දවස්වල ඉන්නවා ෂූටින් නම් නැහැ මේ දවස්වල මේ next year levels කරන නිසා ඒවට පාඩම් කරගෙන ඉන්නවා පාඩම් කරගෙන ඉන්නවා අනේ වාසනාව නම් තාෂියා කාලිදාසනේ බලන්න ගේ නමෙත් ගැළපීමනේ ඈ එංගලන්තේ උඩ රට නුවරයි වගේ පොඩි එකක් එහෙම එකක් තියෙනවා රයිට් එහෙමනම් මේ හතර දෙනාත් එක තමයි අපි අද දවසේ වැඩේ කරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ ආරම්භය අපි ලස්සන ගීතයක් මේ අපේ සංජාන සංගීත ලස්සන ගීතයක් ගායනා කරනවා ඒ ගීතෙන් අපි වැඩසටහන ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා රයිට් මියුසික් Baby, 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 baby
ඔබ ගාවයි ඔබේ පැතුම් මා ගාවයි කොටම කාපියා ගහන්නේ බල බල ලකදී මේක තාත්තලෙක් right sit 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 everybody sit sit වාඩි එමනම් මේ හතර දෙනාත් එක තමයි අපි අද දවසේ වැඩේ කරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ පළවෙනි වටය පුටුවේ වටය අපි ආරම්භ කරන සූදානම් ඩක ඩක පුටුව ඩක ඩක පුටුවේ පළවෙනි අවස්ථාව අපි ලබා දෙනවා ඒ පුටුවේ අධ්‍යක්ෂින් බහුල සංගීත් සතර සිංහ සාමාන්‍ය සරල ප්‍රශ්න කිහිපයක් තියෙනවා කරගෙන අතර වාරයේ ප්‍රශ්න ටිකට උත්තර දෙන්න රයිට් පැහැදිලිද දාන්නද දා රයිට් 3යි 2යි පරදම රයිට් නියමයි ගානක්වත් නැහැ මෙන්න ප්‍රශ්න මගේ වස්තුවේ මම තොට ආදරේ යන වාක්‍ය හැංගීම් තුනකින් කියලා පෙන්වන්න මගේ වස්තුවේ මං තොට ආදරේ තව විදිහක් මගේ වස්තුවේ මං තොට ආදරේ තව විදිහක් මගේ වස්තුවේ මං තොට ආදරේ රයිට් නියමයි ඔබ රංගපෑ චරිත අතරින් කැමැතිම චරිතයක් මතකයට නැගෙන දවස් කාණ්ඩයක් කියන්නේ කැමැතිම චරිතයක මතකයට නැගෙන දවස් කාණ්ඩයක් ඒක රංගන ජීවිතේ වෙන්නත් පුළුවන් පුද්ගලික ජීවිතේ වෙන්නත් පුළුවන් දැන් මෙහෙම දෙන්න කියන්න ඕනේ නේද ඔයම පැද්දි පැද්දි කියන්න රයිට් උන්ට ඕන කරලා තින්නේ අපේ රට අල්ලන්න බල උන්ට කතා කරන්න ඕන නැෙන්න කියාපියා लमा गीत वयसाई गीते लमा लमा गीते मत कंटक लमा गीते लमा गीत लमा गीत निले आगे रोस मल आगे थैंक यू राइट भाई देखाई और दे right oya kematima mal warga pahak kiyanna rosa aralia aralia rosa aralia manel idda saman piccha niyamai saman piccha kiyanne deka deka dda wara tara giyama nitharama kiyena wakya deka mona magulakda right maha bhishana amma obe pemmataata tibiya yutu gunaanga paha උසවෙන්න ඕනේ තියනවා ගුණාංගනේ ගුණාංග මාව හොඳින් පෝෂණය කරන්න පුළුවන් කෙනෙක් වෙන්න පෝෂණය කරන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ මට ආදරය කරන්න ඕනේ ආදරය කරන්න ඕනේ තුන හරිනේ ගුණාංග පහක් ඔව් හොඳ හැදිච්ච කෙනෙක් වෙන්න ඕනේ හොඳ හැදිච්ච කෙනෙක් වෙන්න ඕනේ තැනකට ගිහාම හොඳ විදිහට හැසිරෙන්න ඕන ජෝක කෙනෙක් නෝයන් රයිට් නියමයි පාව තියනවා ඔබේ ළඟ තියෙන වටිනාම භාණ්ඩ පහක් කියන්න ඔයා ළඟ තියෙන වටිනාම භාණ්ඩ පහ ෆෝන් එක මාලේ හෑන්ඩ්බෑග් එක කාර් එක ඔව් කාර් එක රයිට් හරි කාර් එක එච්චරයි තව එක වෙන්නේ නැද්ද නැහැ right lassi damma odu damma avulanne neda hari right poda inna prasadi hoha ganaka poda ginna ho oba kematima geethaya kotasa gayana karala pennanna poda ginna right okay kematima geethaya kotasa අතට දැනෙන අල්ලන්න පුළුවන් තැන් තුනක් කියන්නේ වාහනේ යනකොට අහුවෙන තැන් තුනක්
නම් වා ඉන්න විදිහට මට නිකන් කලන්ති ගතියක් මොන අනේ පොඩි හේද අවුලන්නේ නේද දොර දොර තව තව සීට් බෙල්ට් එක රයිට් තියෙන්නේ ඔව් තියෙන වාහනේ අහුවෙන තත්තාව ගොඩක් තියෙනවා උදව් කරන්න ඕනේ තාත්තගේ සීට් එක ගල්ලා මල කෙලියක් කරලාදී මන් තමුසෙට ආදරෙයි මොඩියෝ කියන වාක්‍ය කීප විදිහකට කියලා පෙන්නන්න මන් තමුසෙට ආදරෙයි මොඩියෝ තව එක විදිහක් මන් තමුසෙට ආදරෙයි මොඩියෝ තව විදිහක් මන් තමුසෙට ආදරෙයි මොඩියෝ සිංහල සිනමාවේ ඔබ කැමති රංගන ශිල්පීන් තුන්දෙනෙක් හේමල් රණසිංහ හේමල් මහත්තයා ඔව් විමල් ජයකොඩි විමල් මහත්තයා රයිට් රන්දික ගුණතිලක රන්දික ගුණතිලක රයිට් නියමයි right damma right 3 2 ona damma right ganakwat ne poda inda pasanti ho ganaka inda sir mawa ranga ranga paanna ganna puluwan de yana wakye vivida hangim walin kiyala pennanna are sir mawa ranga paanna gannu thaw idiya me sir ha ekko mawa ranga paanna gannu ona gannu ne naththa nikan ek gani aniwaryen thaw idiya sir මාරා ගන්න ගන්න පුළුවන් ආ නියමයි ඔබ ඩිනර් එකකට යන්න කැමති රංගන ශිල්පිනියන් තුන්දෙනෙක් තරින්දි හරිදිත් එක්ක ඩිනර් එකකට යන්න කැමති හරි පූජානි පූජානිත් එක්ක යන්න කැමති තව නිලියා ඔබ ඩිනර් එකකට යන්න කැමති කස්තුරි රයිට් සංජානාගේ ලස්සන ගැන වාක්‍ය තුනක් කියන්න සංජානාගේ ලස්සන ගැන වාක්‍ය තුනක් සංජාන ඔයාගේ කොණ්ඩේ හරිම ලස්සනයි කොණ්ඩේ ලස්සනයි සංජාන ඔයාගේ අයිබ්‍රෝස් හරිම ලස්සනයි අයිබ්‍රෝස් ලස්සනයි සංජාන ඔයාගේ නෝට් කස්ට් එකත් ලස්සනයි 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 ඔයා දැන් තිබුණොත් හොඳයි කියලා හිතන ආයුධ තුනක් සහ ඒ වයින් කරන දේවල් තුනක් හා වාඩ දැන් තිබුණොත් හොඳ වාඩ දැන් තියෙන්න හොඳයි කියලා හිතන ආයුධ තුනක් දුන්නා මොකද කරන්නේ දැන් තිබ්බොත් देखा तीन मुकाद कराने के लिए क्या है अताशीर तीन है ना बहुत ही तलीवा की इनका दोस्त है ताऊ एक भी दिया ताऊ काय उधर मिटिया तिब्बत तालना हाँ उधर माँ उधर संजना ताऊ एक आह ताऊ मुकाद ताऊ आयु दिया क्यों हुआ दंगला දංගල ආයුධය තිබ්බා නැද්ද ආයුධයක් විතර පාවිච්චි මොකටද තුවක්කුව රයිට් මොකටද කුරුල්ලෙක්ට වෙඩිද පාව වැඩ කරන්නේ නැහැ නේද රයිට් ඕකේ රයිට් නියමයි හරි තෑන්කියු හොඳයි එවනම් හතර දෙනාම පළවෙනි වටේට ඉතාමත් සාර්ථකව මුහුණ දුන්න අපි බලමු ලකුණු සංඛ්‍යාව කවුද ලකුණු අඩු වැඩි වශයෙන් ලබාගෙන තියෙන්නේ කවුද දඬුවම් විඳින්නේ මේ තමයි ඩිෂුම් ඩිෂුම් සංඛ්‍යාව පළවෙනි වටය අවසානයේදී මේ පැත්තෙන් සංජානා සතරසිංහ ලබාගෙන තිබෙනවා ලකුණු 9ක්. ඔය ගුගෙන් මේ පැත්තෙන් ඉෂාන් කාලිදාස ලබාගෙන තිබෙනවා ලකුණු 8ක්. අඩු ලකුණු ලබාගත් වරදට ඔබ දෙදෙනාට දඬුවම් විඳින්න සිද්ධ වෙනවා එනු පෙරට පළවෙනි වටේ පරාජිත කණ්ඩායම සූදානම් ගින්නවා දඬුවම් විඳින්න. හරි සුන්දර දඬුවමක් තියෙන චිත්‍ර අඳින්න තියෙන්නේ. පැහැදිලිද? අපි බලමු ඉෂාන්ට කොච්චර දුරට හැංගීම් දැනීම් තීරණවද කියලා. නංගි අඳින්න ඕනේ මොකද්ද කියලා? ආසි. පැහැදිලි? කතා කරන්න බෑ. චිත්‍රය ඇඳලා ඉවරනයින් පස්සේ දෙන්නට දෙන්න පෙන්වන්න එපා. ඒක මට දෙන්න. මොකද ඔයා වැරදි චිත්‍රයක් ඇඳුවොත් ඔයාලට ගෙස් කරලා කියන්න පුළුවන්. මොකද්ද ඇඳේ කියලා. පැහැදිලිද? Right, Lassie. Right. Under Padangan. Yeah, we are going to cross the bridge. Mongol, right? Don't be colorful. Khata bahakaran nepa, ambil nepa, balan nepa. Are you Nangi Adeli, right? You are the. Are you the? Right. Ishan Padag, guess kar lagya na mukad doai tene bidam inde. मल पोच्चा कर लियूं का मल पोच्चा कर लियूं का और
right api tashiya ta andinna kiwwa handbag ekak meka mai handbag ekak ishan nanda handbag ekak danna liwuma liwuma kawara ne na podi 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 samanthawa yak thiyena me handle ekak handle ekak handle ekak awana hari හැන්ඩ්ලෙක නැති එක ප්‍රශ්නේ තියෙන නැත්තම් වැඩි හොඳට ලස්සනට ලැංගි හරි ලේසිම කරලම කරන්නේ ඇඳලා තියෙන ඇඳලා තියෙන රයිට් වැඩි හොඳයි ආසන්නයටම ආවා වැඩි ලස්සනයි රයිට් මියුසික්
වටේ අපි බලමු මේ විරාමයෙන් පස්සේ संगीत समगीन संजाना पुपुरोल बेलूम तीस खंडायम බැලුම් පුපුරවලා තියෙනවා බැලුම් 41ක් ඒ අනුව දෙවන වටේ ජයග්‍රහණය හිමි කර ගන්නවා ඉෂාන් සමගින් තාෂියා ඒක ඉෂාන්ට පොඩි වාසියක් වුණා මේ බරඩුයි බරඩුයි ඒ නිසා අනික තාෂියා නිකන් කොට්ටෝරු එක්කේ සිරූපේ කතාවේ නරන් මෙමෙත ටර්ස් වයිට් එමනම් අඩු ලකුණු ලබා ගත් වරදට ඔබ දෙදෙනා දඬුවම් දෙනවා මුළු පෙරට ඔයාලට පුළුවන් බාධා කරන්න පැහැදිලි චිත්‍රය අඳින්න තියෙන්නේ अभी बलम संजान मुनतर हंगीम दनीम तीन के मुनतर सांवेदी के लिए अभी बलम संगीत मैसे वाले पुलवा बाधा कर मत नीति तमाइ කතා කරන්න බෑ දෙන්නට දෙන්න බලන්න බෑ අදින චිත්‍ර දිහා චිත්‍රය ඇඳලා ඉවරුණු ෂණික මේ කොණ්ඩේ චිත්‍රේ මට බාර දෙන්න මොකද වැරදි චිත්‍රයක් ඇඳුවොත් අපි ගෙස් කරලා කියන්න පුළුවන් නම් අපි ඒකත් ජයග්‍රහණයක් හැටියට සලකන නිසා පැහැදිලිද රයිට් පටන් ගන්න රයිට් නියමයි ආ කතා කරන්න බෑ ඒ කතා කරන්න බෑ ඒක උඩම දිරා ඒක संजान හිතන්න පුළුවන් ද මොකද්ද ඇඳි කියලා මම හිතනවා චිත්‍රවල අඳින අර රූකඩ රූකඩ වගේ අර ආට් තියෙන්නේ ඔව් ඒකක් වෙන්නේ නැති ඒ වගේ ඒ කියන්නේ රූකඩ ආට් එකක් තමයි වා මම නිර්මාණය කරේ නිර්මාණය නේ අර ඇඳ එක වාට හිතිච්ච එක වාට දැනිච්ච එක අපි අඳින්න කිව්වා පුෂ් බයිසිකලයක් මං ඉතාලම සරලම ක්‍රමෙන් ඇඳි හරිද මේකට අර මේ පුෂ් බයිසිකලේ සොයා ගැනීම මම මුල් කාලේ මේක තමයි ඉස්සෙල්ලාම හොයාගත්ත පුෂ් බයිසිකලේ මේ තමයි සංජානගේ පුෂ් බයිසිකලේ නංගි නංගි මොකද නංගි මේක කක්කරි මේකේ රවුමනම් තියෙනවා නෑ ඒ ඇඳලා තින්නේ පුෂ් බයිසිකලේ ඉස්සරහට පේන ආකාරය ආ මේක අර ඉස්සරහ ෆොටෝ එකක් ගැව්වහම 3D දැන් හිතන්නේ මේ හෑන්ඩල් එක මේ ඉස්සරහ රෝදේ මේ පස්සේ රෝදේ මෙහෙම මෙහෙම බැලුවා බයිසිකලෙ මෙහෙම නතර කරාම මෙහෙම පේන්නේ තමයි වෙන්නේ මං එදේ ඒක පැත්තට පේන්නේ මෙයා මෙයා මේ විමාන ඇඳපේ ඔබ විමාන ඇඳපේ මෙයා ත්‍රිමාණ කරන්න මොන තරම් සංවේදී වෙන්න ඕනද අනේ අය හොඩි වලින් බලන්න ඒක තමයි කියන්නේ පුත්සයි කලේ හදන්න කෑලි ගෙනවා රයිට් මියුසික් Oh, baby.
අවසාන වටේ ප්‍රථම අවස්ථාව සංගීත් සතරසිංහ ජරාව තියෙන ටයිල් හොදන්න කිමිකල් කොච්චර දැම්මත් බෑ ජරාව තියෙන ටයිල් හොදන්න කිමිකල් හිමි කියන් හිමි ජරාව තියෙන ටයිල් හොදන්න කිමිකල් කොච්චර දැම්මත් බෑ අන්තිමට බෑ මූල ජරාව ජනතාව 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 ජරාවට දාන්න එපා ජරාව නයි මොකරි මුඩ ගහගෙන කරට ජරාව ජරාව ලැජ්ජාව ලැජ්ජා ජරාව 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 තියෙනවා තියෙන ජරාව තියෙන ජරාව තියෙන්නේ තියෙන කැලේ කැලේ ඇලේ ඇලිට නේ ටයි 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 පෙට්ටිය පෙට්ටිය ඇතුලේ ඇතුලේ නේ ඇතුලට තල්ලනවා එලිට තල්ලනවා ටයි ඈ හරිම ටයි හරි අපි උලේ නම් හිමින් කියන එක බාර ජරාව තියෙන ටයි හොදන්න හොදන්න जराव තියෙන ටයිල් හොදන්න කිමිකල් කොච්චර දැම්මත් බෑ ආයක බාරක් යන ජරාව තියෙන්නේ ටයිල් හොදන්න කිමිකල් කොච්චර දැම්මත් බෑ ජරාව තියෙන්නේ ජරාව තියෙන හැමතැන හොදන්න කැමති කවුද ඔව් හොදන්න කැමති කවුද ජරාව තියෙන ටයිල් හොදන්න කිමිකල් කොච්චර දැම්මත් බෑ Me wife. How do you want me wife again? Me again wife. The me wife again. Midwife. Midwife. No, not Mama Adare. Mama Adare. Adare. Triposha Aragene. Triposha. Triposha. Midwife. No, not Mama Adare. Triposha Aragene. Triposha. Khanna. Khanna. Then what? Eka hide. Then where did? Eka sadna ready. Ready, ready. Midwife. Midwife, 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 no nutter, no nutter, no nutter, no nutter, no Kolla, Kolla, ne meba no na midwife Kolla. Vikunna, Vikunna. Ah, midwife dunna. Dun, no na. No na, no na, no na, no na, no na. කොල්ලා කොල්ලා නෙමෙයි බං නෝනා මිඩ් ඩ්‍රයිස් විකුණා මොනවාද විකුන්නේ රීපෝසද මිඩ් ඩ්‍රයිස් නෝනාට මම ආදරේ මිඩ් ඩ්‍රයිස් කොරෝනා මම ආදරේ ඔයයික කියන්නකෝ බිලක් කියන්න මගේ ගන්න මිඩ් ඩ්‍රයිස් නෝනාට මම ආදරේ රීපෝෂ අරගෙන එන හින්දා ගේන හින්දා එක හරියද මම ආදරේ ට්‍රිපෝෂ කන්න ගේන හින්දා එක හරියද මිඩ්වයිෆ් නෝනා මිඩ්වයිෆ් තුමිය නෝනා දුන්නා නෝනා බං කොහෙද මොකද මිඩ්වයිෆ් නෝනා
නෑ නෑ කියන්නකෝ. මොකද්ද? midwife නෝනා. නෝනා. midwife නෝනට මම ආදරේ ත්‍රිපෝෂ අරගෙන එන හින්දා. එන හින්දා. are you නෝන තේරෙන්නේ නැහැ. නෝන. වෙනවසන වටේ මිලක අවස්ථාව ටාෂියා. රෑ බදුල්ල දකින්න පුළුවන් රෑට විතරද දවල්ට බැරිද? බැලි. බැලි බැලි දෙනවා. රෑ බදුල්ල. ත්‍රිපෝෂ නැ මේ සීනේ ත්‍රිපෝෂ නැ. රෑ බදුල්ල. ඉපදුනා. ඉපදුනා. රෑ බදුල්ලා රෑ බදුල්ලා කාලා තෝරේ බැඳුනා බැඳුන්නේ නැහැ රෑ බදුල්ලා රෑ බදුල්ලා ඇඹරුණා ඇඹරුණා රෑ බදුල්ලා රෑ බදුල්ලා ලැමෙදුනා නෝන් රෑ බදුල්ලා රෑ බදුල්ලා රෑ බදුල්ලා දක් මිදුලේ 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 රෑ මිදුලේ රෑ මිදුලේ තමට රෑ බදුල දාන්න නැතිව දන්නේත් නෑ වඳුරා ආ නංගි කියන්නකො සතා මම ඒක ගන්න වඳුරා දකින්න පුළුවන් දකින්න පුළුවන් පුවක් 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 දකින්න පුවක් කො රෑට විතරද රෑට විසිකරා රෑට විසිකරා දවල්ට බැරිද දවල්ට බත් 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 වඳුරා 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 හරි වඳුරා වඳුරා දවල්ට බත් දවල්ට බත් රැට පුවක් දැන් ඒ වාක්‍ය වලින් මම ගන්න ඕනේ මොකද්ද කියලා නංගි මට පොඩ්ඩක් කියන්න වඳුරා දවල්ට බත් රැට පුවක්ද නැත්නම් වඳුරා දවල්ට බත් රැට කසිප්පුවක්ද මොකද්ද ගන්න රෑ බදුල්ලා රෑ බදුල්ලා කියන්නේ අපේ අප්පගේ පුතා රෑ බදුල්ලා රෑ බදුල්ලා දකින්න පුළුවන් රෑට විතරද දවල්ට බැරිද රෑ බදුල්ලා කියන්නේ ඔය සතෙක් සතෙක් අර පස්සේ මම අවසන් වටේ අවසන් අවස්ථාව ඉෂාන් බින්ගිරිය බෝවත්ත නගරවල රෝගීන් වැඩියෙන් ඉන්න පුළුවන් කියලා PHI මහත්තයා කියනවා. බින්ගිරිය බෝවත්ත නගරවල රෝගීන් වැඩියෙන් ඉන්න පුළුවන් කියලා PHI මහත්තයා කියනවා. අද බින්ගිරිය බෝවත්ත මේකෙරි මීකිරි මීකිරි බින්ගිරිය බෝවත්ත මේකෙට පුළුවන්ද? මොකද? මේකෙට පුළුවන්ද? මේකිරි පුළුවන්ද? මොකද පුළුවන්? බින්ගිරිය බෝවත්ත බින්ගිරිය බෝවත්ත මේකිට පුළුවන්ද පුළුවන් මේකිට පුළුවන්ද නගරවල නගරවල ළඟටවි ළඟටවි මේකිට පුළුවන්ද ළඟටවි නගරවල රෝගීන් වැඩිපුරේ ඉන්න පුළුවන් කියලා රෝගීන් වැඩිපුරේ ඉන්න පුළුවන් කියලා කොටි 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 වැඩිපුර ඉන්න පුළුවන් කියලා කොටි වලින් එල්ලපු වගේ කියලා එල්ලපු වගේ PHI මහත්තයා කියනවා PHI මහත්තයා කියනවා PHI මහත්තයා කියනවා මොකද දැන් කියපන් වාක්‍ය මොකද්ද මුතුනේ බින්ගිරිය බෝවත්ත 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 නේ බෝවත්ත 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 බින්ගිරිය බෝවත්ත බෝවත්ත බින්ගිරිය බෝවත්ත මෙහෙට එන්න පුළුවන්ද? ඔව් බෝවත්තෙන් මෙහෙට එන්න පුළුවන් බස් එක. මොලේ ඉඳන් කියන්න බලන්න. බින්ගිරිය බෝවත්ත නගරවල රෝගීන් වැඩිපුර ඉන්න පුළුවන් කියලා PHI මහත්තයා කියනවා. ඒකේ දිග? ඒකේ. PHI මහත්තයා කියනවා. PHI මහත්තයා කියනවා. කියනවා. බින්ගිරිය බෝවත්ත නගරවල රෝගීන් වැඩිපුර ඉන්න පුළුවන් කියලා. මීර බෝවත්ත ළඟට එන්න පුළුවන් ද PHI මහත්තයා කියනවා. කියනවා. බින්ගිරිය බෝවත්ත නගරවල රෝගී වැඩිපුර ඉන්න පුළුවන් කියලා PHI මහත්තයා කියනවා.
පීඑච්ඒ මහත්තයා නම් කියා ගත්තා ඒක හරිදන්න බින්ගිරිය බෝවත්ත නගරවල රෝගීන් වැඩිපුර ඉන්න පුළුවන් කියලා පීඑච්ඒ මහත්තයා කියනවා My mom.